සුබ දවසක් සියලු දෙනාට. ඉතින් ඔයගොල්ලෝ හැමදේම පිළිගන්නවා ડોક્ટર ජනිත් YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න තීරණය කළේ මේ ગેස්ට්‍රයිටිස් කියන රෝගී තත්ත්වය ගැන. ඉතින් ගොඩක් දෙනෙක් මගෙන් මේ ગેස්ට්‍රයිටිස් රෝගී තත්ත්වය ගැන ඒවට දෙන ප්‍රතිකාර ගැන අහලා තිබ්බා. ඉතින් ગેස්ට්‍රයිටිස් රෝගී තත්ත්වය ගැන අද අපි කතා කරමු. ඉතින් මුලින් බලමු ગેස්ට්‍රයිටිස් කියන රෝගී තත්ත්වය ඇති වෙන්නේ කොහොමද? මේ ગેස්ට්‍රයිටිස් කියලා කියන්නේ වගේ ආමාශය සිද්ධ වෙන ප්‍රදාහ තත්ත්වයක්. හරි. ඔයගේ ආමාශය ගත්තට පස්සේ වදන්න වගේ කෑම ටික ආමාශයට යනවා. මාර්ග පද්ධතිය දිගේ අන්නසෝතය දිගේ ගිහිල්ලා ආමාශයට තමයි මේ කැම ටික යන්නේ. එතකොට මේ ආමාශයේ තියෙන ආමාශික බිත්තිය, ඒතර ආමාශික බිත්තියට ඉස්සරහින් තියෙන ශ්ලේෂ්මල අපිත්තිය. නැත්නම් මේ මියුකස් ලේයර් එක. ඒක තියෙන්නේ ආමාශික බිත්තිය ආරක්ෂා කරන්න. දැන් ඔයා කැම ගත්තට පස්සේ මේ කැම දිරවන්න ආමාශයෙන් HCl වගේ ආම්ල ස්‍රාවය කරනවා. ඒතර මේ HCl වගේ ආම්ල ගොඩක් සාන්ද්‍රණයේ සහිත ආම්ලික දේවල්. එතකොට ඒ ආම්ල ගිහිල්ලා කෙලින්ම ආමාශික බිත්තිය ගෑවුනොත් ඒක අධික වේදනාකාරී වෙනවා, දැවිලි තත්ත්වයන් ඇති වෙනවා. ඒකෙන් ආරක්ෂා කරගන්න තමයි ඔය මියුකස් ලේයර් එකක් ශ්ලේෂ්මල අපිච්චදයක් තියෙන්නේ. දැන් මේ ગેස්ට්‍රයිටිස් තත්ත්වය ඇති වෙන්නේ ඔයා කරන වැරදි පුරුදු නැත්නම් අපි කරන වැරදි දේවල් නිසා මෙන්න මේ ශ්ලේෂ්මල අපිච්චදේ ඩැමේජ් වෙනවා. අන්න ඒක නිසා මේ ආමාශය ප්‍රදාහ තත්ත්වයකට ලක් වෙනවා. ඒක නිසා තමයි මේ ગેස්ට්‍රයිටිස් තත්ත්වය ඇති වෙන්නේ. එතන මොනවද ગેස්ට්‍රයිටිස් තත්ත්වය ඇති වෙන්න හේතු? පළවෙනි එක තමයි කැම වේල් ස්කිප් කිරීම. ඔයගොල්ලෝ දන්න දෙයක් වෙන්නත් පුළුවන්. කැම වේල් හරි විදිහට ගන්න නැති වුණාට පස්සේ දැන් ඒ ටයිම් එකට HCl ශ්‍රාවය වෙන්න පුරුදු වෙලා තියෙනවා. නමුත් ඔයා ඒ වෙලාවේ වැඩක් නිසා කැම ගන්න නැහැ. ඒක නිසා කැම වේල් ස්කිප් කිරීම නිසා HCl ශ්‍රාවය වෙනවා නිකම්ම ශ්ලේෂ්මල අපිච්චදේ ඩැමේජ් වෙන්න පුළුවන්. අනිත් එක එකපාර ලොකු කැම වේලක් ගන්න එක. කැම වේලක් දෙකක් මිස් කරලා එකපාර ලොකු කැම වේලක් ගන්නවා. එතකොට HCl ගොඩාක් ශ්‍රාවය වෙනවා ශ්ලේෂ්මල අපිච්චදේ ඩැමේජ් වෙනවා. අනිත් එක ගොඩක් ස්පයිසි, ඒ කියන්නේ ගොඩක් මිදි සහිත ආහාර, නැත්නම් ගොඩක් ආම්ලිකතාවයෙන් තියෙන ආහාර, ඒ කියන්නේ තෙල් දාලා ගන්න ආහාර, ෆ්‍රයිඩ් රයිස් වගේ ෆ්‍රයිසස් වගේ දේවල්, කියන්නේ තෙලේ බෙදලා ගන්න ආහාර ගොඩක් ගන්නවා නම් මේ අපිච්චදේ ඩැමේජ් වෙන්න පුළුවන්, ગેස්ට්‍රයිටිස් තත්ත්වය ඇති වෙන්න පුළුවන්. අනිත් එක ධූම්පානය, මද්යසාර භාවිතය මේ තත්ත්වයන් නිසා මේ ગેස්ට්‍රයිටිස් තත්ත්වය ඇති වෙන්න පුළුවන්. අර ශ්ලේෂ්මල අපිච්චදේ ඩැමේජ් වෙනවා. මේ කිව්ව හේතු වලට අමතරව විශේෂයෙන්ම මේ H pylori වගේ බැක්ටීරියාව නැත්නම් මේ හෙලිකොබැක්ටර් pylori වගේ කියන බැක්ටීරියාව. දැන් මේවා හැමෝගෙම ශරීරයේ නෑ. නමුත් ගොඩක් දෙනෙකුගේ ශරීරයේ H pylori බැක්ටීරියාව ඉන්නවා. එයා හිටියත් එහෙම රෝගී තත්ත්ව නැති කරන්නේ නැහැ ලොකුවට. නමුත් H pylori බැක්ටීරියාව ඕවර් ග්‍රෝත් එකෙන් ගොඩාක් මෙයා වර්ධනය වීම නිසා මේ ગેස්ට්‍රයිටිස් තත්ත්වය තියෙන පුළුවන්. මොකද එයාමගේ අර ඔයාගේ ශ්ලේෂ්මල අපිච්චදේ ඩැමේජ් කරනවා. ඒකනොත් මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. අනිත් එක තමයි මානසික ආතතිය. ඒ කියන්නේ ගොඩක් ස්ට්‍රෙස් ඉන්නවා නම් මේ මානසික ආතතිය නිසා ශරීරයේ කෝටිසෝල් ලෙවල් එක වැඩි වෙනවා. ශරීරයේ කෝටිසෝල් ලෙවල් එක වැඩි වෙනකොට ආමාශයෙන් HCl ආම්ලය ශ්‍රාවය කරන එක වැඩි කරනවා. ඒක නිසා එතකොට ශ්ලේෂ්මල අපිච්චදේ ඩැමේජ් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ කිව්ව හේතු කාරණා නිසා තමයි ඔයාලට ગેස්ට්‍රයිටිස් කියන තත්ත්වය ඇති වෙන්නේ. හරි. එතකොට මේකේ බඩේ දැවිල්ලත් එක්ක තව ඉන්න පුළුවන් ලක්ෂණ මොනවද? ගොඩක් ප්‍රධානවම බඩේ දැවිල්ල එන්න පුළුවන්. ඒත් එක්කම තමයි ඔයාලට පපුවේ දැවිල්ලකුත් එන්න පුළුවන් මේක. ඒකෙන් බඩ පුරෝපු දාපු ගතියක්, පිපිල වගේ තත්ත්වයක් එන්න පුළුවන්. කෑම අරුචියක් එන්න පුළුවන්. කෑම කන්න හිතෙන්නේ බඩ ෆුල් වෙලා වගේ නිදි ගතියක් තේරෙනවා. මේකට වැඩිපුර තිබ්බොත් මේ රෝගේ වැඩිපුර තිබ්බොත් පෙප්ටික් අල්සර්ස් වගේ එන්න පුළුවන්. කියන වගේ ආමාශයේ තුවාල ඇති වෙන්න පුළුවන්. ඒක නරක තත්ත්වයක්. එහෙම තත්ත්වයක් ආවොත් එහෙම ඔයාලා ටොයිලට් යනකොට මේ මල ද්‍රව්‍ය කළු පාරට යනවා වගේ ගතියක් නිරීක්ෂණය වෙන්න පුළුවන්. වමන යන ගතියක් එන්න පුළුවන්. වමනෙත් එක්ක ලේ යනවා වගේ තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ ලක්ෂණ ටිකක් තියෙනවනේ. ඒක ගොඩාක් සැලකිලිමත් වෙන්න වෙනවා. ඒ කියන්නේ ગેස්ට්‍රයිටිස් තත්ත්වය ටිකක් වැඩිපුර තිබිලා තමයි මේ පෙප්ටික් අල්සර්ස් ඇති වෙන්නේ. ඒක අවදානම් තත්ත්වයක් වෙන්න පුළුවන්. හරි. එතකොට ગેස්ට්‍රයිටිස් තත්ත්වයේ තියෙන කෙනෙක් ගන්න හොඳ කෑම මොනවද? ගන්න හොඳ නැති කෑම මොනවද? ගන්න හොඳ කෑම තමයි සාමාන්‍යයෙන් ඔය මාළු වර්ග වගේ, කියන්නේ සැමන් මාළු, ටූනා මාළු, සාඩින් වගේ මාළු වර්ග හොඳයි. ඒ වගේම බිත්තර තම්බල වගේ කනවා නම් හොඳයි. එළවලු වර්ග විදිහට බ්‍රොක්කලි, කැරට් මේ වගේ ලෝරු ගොඩක් හොඳයි. පළතුරු ඇපල්, ගස් ලබු වර්ග, වෝටර්මෙලන් වගේ වගේ කොමඩු වගේ පළතුරු වර්ග ගොඩක් හොඳයි. එතකොට යෝගට් වර්ගත් මේකට හොඳයි. නමුත් සමහර මීකිරි කනකොට මේ තත්ත්වය වැඩි වෙන්න පුළුවන්. විශේෂයෙන්ම රාත්‍රී කාලයේදී වගේ මීකිරි වගේ කන්න හොඳ නැහැ. ඒක ටිකක් බර ආහාරයක්. මීකිරි වල සමහරට වැඩි වෙන්න පුළුවන්. ඉතින් අර කිව්ව අනිත් කෑම වර්ග, එතකොට කවුපි, කඩල, මුං ඇට වගේ ඇට වර්ග, ඒ වගේ කෑම සාමාන්‍ය විදිහට ගන්න පුළුවන්. හාල් වර්ග විදිහට රතු හාල් ගන්නවා නම් ඒකෙත් මේ ગેස්ට්‍රයිටිස් තත්ත්වය පාලනය කරන්න පුළුවන්. ඉතින් මේ වගේ කෑම වල පාවිච්චි කරන්න පුළුවන්. මොනවද ගන්න හොඳ නැති කෑම? විශේෂයෙන්ම දැන් මම කලිනුත් කිව්වා ගොඩක් තෙල් දාපු කෑම. කියන්නේ ෆ්‍රයිඩ් රයිස් වර්ග, ෆ්‍රයිඩ් ෆ්‍රයිසස්, එතකොට තෙලේ දාලා බදින කෑම වර්ග, ගොඩක් මිරිස් සහිත කෑම වර්ග මේවෙන් එක වැඩි වෙනවා. සමහරවිට ඔයා දන්නවත් එක්ක සමහර කෑම වර්ග කෑවට පස්සේ මට ગેස්ට්‍රයිටිස් වැඩි වෙන්න පුළුවන්. අන්න එහෙම දන්න කෑම වර්ග වැඩි පාවිච්චි කරන්න එපා. ඒකෙන් මේ තත්ත්වය ගොඩක් උස්සන්න වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඇල්කොහොල් පාවිච්චිය, මද්යසාර පාවිච්චිය අඩු කරන්න ඕනේ. ඒකෙන් මේ තත්ත්වය වැඩි වෙන්න පුළුවන්. ස්මෝකින් වලින් වැඩි වෙන්න පුළුවන්. ඒ වගේම කැෆිනේටඩ් ඩ්‍රින්ක්ස්, ඒ කියන්නේ කෝපි වර්ග වගේ ගොඩක් පාවිච්චි කරනකොට මේ තත්ත්වය වැඩි වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ ආහාර ටිකක් අයින් කරන්න, ඒකෙන් ગેස්ට්‍රයිටිස් තත්ත්වය පාලනය කරන්න පුළුවන්.
ඒතර ગેස්ට්‍රයිටිස් වලදී ගෙදරදී අපිට මේක මැනේජ් කරගන්න මොනවද කරන්න පුළුවන්? පළවෙනි එක තමයි මේ පොල් වතුර. දැන් ගෙදර පොල් ගෙඩිය බිඳිනවනේ හැමදාම. හැබැයි මේ පොල් වතුර ටික විසික් කරනවා. මේ පොල් වතුර වල තියෙන හොඳ ඇන්ටි බැක්ටීරියල් ඉෆෙක්ට් එකක් සහ ඇන්ටි ඉන්ෆ්ලමේටරි ඇක්ෂන් එකක්. ඒතර පොල් වතුර වලින් මේ ગેස්ට්‍රයිටිස් තත්ත්වය පාලනය කරන්න පුළුවන්. සාමාන්‍ය කැමවේල් දෙකක් අතර තුල පොල් වතුර කෝප්පයක් වගේ බොන්න පුළුවන් නම් දවසට කෝප්ප දෙකක් තුනක් බොන්න පුළුවන් නම් මේ තත්ත්වය පාලනය කරන්න පුළුවන්. අනිතික දියබත්. දැන් දියබත් අපි කියන්න ඕනේ නැහැ. ඒක ගොඩක් ආච්චිලා සීයලා අම්මලා තාත්තලා දැම්ම ගන්නවා. දියබත් වලින් හොඳට මේ ગેස්ට්‍රයිටිස් පාලනය කරන්න පුළුවන්. කාතියේ දැම්ම අපි දෙයක් දියබත් ඒ විදිහටම හොඳට වැඩ කරනවා ગેස්ට්‍රයිටිස් වලට. ગેස්ට්‍රයිටිස් වලින් පාලනය වෙනවා. අනිතික තමයි ඔයාලට කෝමාරිකා ගන්න පුළුවන්. ඒකත් ඔයා දන්න දෙයක් වෙන්න පුළුවන්. කෝමාරිකා මේසන් දෙකක් විතර අරගෙන වතුරට දාලා හොඳට දිය කරලා දවසට එකපාරක් හෝ දෙපාරක් බොන්න. ඒකනොත් මේ தත්ත්වය පාලනය කරන්න පුළුවන්. සූදුරුත් මේසන් දෙකක් විතර වතුරට දාලා හොඳට දිය කරලා බොන්න පුළුවන් නම් ඒකිනුත් මේ තත්ත්වය පාලනය කරන්න පුළුවන්. ඒ වගේම මහදුරු වගේ දෙයක් අරගෙන තේ හැදි භාගයක් විතර නම් හොඳට හපලා වතුරත් එක්ක බොන්න පුළුවන් නම් ඒකනුත් මේ තත්ත්වයන් පාලනය කරගන්න පුළුවන්. නමුත් මතක තියාගන්න මේවා ඖෂධ නෙමෙයි. මේ ගෙදරදී වට මේ තත්ත්වයක් ආවොත් ඒ වෙලාවට පාලනය කරගන්න කරන දේවල්. ඉතින් මේක නිවැරදි ඖෂධ ලබා ගැනීම තුළින් විශේෂයෙන්ම නිවැරදි ආයුර්වේද ප්‍රතිකාරාත්මක සඳහා තියෙනවා. ඖෂධ ලබා ගැනීම තුළින් සුවපත් කරන්න පුළුවන්. හැබැයි නිට්ටවට හොඳ කරන්න පුළුවන්ද? බෑ. නිට්ටවට හොඳ කරන්න බෑ. ඇයි නිට්ටවට හොඳ කරන්න බැරි? දැන් මේකට මම ගොන හේතු කාරණා ටිකක්. ඒක ඖෂධ අරන් මේක සුවපත් වුණත් ඔයා අර හේතු ටික කරනවා. හරියට කැම ගන්න නැත්නම් ස්පයිසි ෆුඩ් ගොඩක් ගන්නවා නම් ඇල්කොහොල් මද්යසාරය පාවිච්චි කරනවා නම් ඒ වගේ හේතු ටිකක් ආවොත් ආයි මේලට එන්න පුළුවන්. මේක නිට්ටවට හොඳ කරනවා කියලා අහලා තිබ්බනම් ඒක වැරදි කතාවක්. මොකද අර වගේ වැරදි පුරුදු කරනකොට එන්න පුළුවන්. ඒ නිසා ඖෂධ මගින් මේක හොඳින් සුවපත් කරන්න පුළුවන්. හැබැයි ඒත් එක්කම අර කිව්ව වැරදි පුරුදු ටික අඩු කරන්න ඕනේ. ඒකෙන් හොඳ සුවතාවයක් මේකෙදි ලබා ගන්න පුළුවන්. මං හිතනවා ඔයගොල්ලන්ට ප්‍රමාණවත් දැනුමක් ગેස්ට්‍රයිටිස් කියන රෝගී තත්ත්වය ගැන දැනගන්න ලැබෙන්නේ නැති කියලා. ඉතින් මේ වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාන්න, ඒ වගේම ෂෙයා කරන්න තව කෙනෙක්ට මේක දැනගන්න. ඉතින් ඔයාටත් මේ වගේ දැනගන්න ඕන රෝගාබාධයන් නිසා මේ වීඩියෝ එක සම්බන්ධව කමෙන්ට් එකක් දාන්න. අපේ channel එකත් subscribe කරලා තියාගන්න. ડોક્ટર ජනිත් කියන channel එක අපි මේකෙදි ගොඩක් තව සෞඛ්‍යමය කරුණු ගැන සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා.